Nisal Tech Academy YouTube channel එකට සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ gaming logo හදාගන්නේ කොහොමද කියලා. වීඩියෝ එකට යන්න කලින් ඔයාලත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. එහෙනම් බලමු කොහොමද gaming logo එකක් හදන්නේ කියලා. මේ වැඩේ කරන්න පළවෙනියෙන්ම අපි අපේ ෆෝන් එකට app එක download කරගන්න ඕනේ. ඒ app එක download කරගන්න අපේ ෆෝන් එකේ Play Store app එක open කරගමු. ඊට පස්සේ ඔයාලා searching bar එකේ search කරන්න e-sport logo මේක කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ app එනවා බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා පළවෙනියෙම තියෙන app එකක්. එන්නේ app එක තමයි මෙන්න මේ වැඩේට පාවිච්චි කරන්නේ. මම මේ වෙනකොටත් මෙන්න මේ app එක මගේ ෆෝන් එකට install කරගෙන තියෙන්නේ. ඔයාලත් මේ app එක install කරගන්න. මම දැන් open කරගන්නවා. ඔයාලට open කරද්දි මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම එනවා. ඔයාලා මෙතනින් උඩින්ම තියෙන create කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඔයාලට යටින් බලා ගන්න පුළුවන් logo තියෙනවා. ඔයාලා මෙතනින් කැමති logo එකක් උඩින් ටච් කරන්න. මම දැන් එක logo එකක් උඩින් ටච් කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ආවෙන්නේ logo එක. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙතෙන්ට ඔයාලා නමක් දාගන්න ඕනේ. දැන් අපි බලමු කොහොමද මෙතෙන්ට නමක් දාගන්න කියලා. name එක ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් තියෙනවා මෙතන text කියලා තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ text කියන එක ටච් මෙන්න මේ වගේ එනවා. ඔයාලා මෙතනින් type කරන්න ඕන ඔයාලා දෙන්න ඉන්න name එක මම නිකන් මෙතන මගේ name එක type කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන add කියලා තියෙනවා. ඒ add කියන එක touch කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඔයාලා දුන්න name එක එනවා. ඔයාලට දැන් කරන් තියන්නේ මෙන්න මෙතන ඔයාලා colored එක වෙනස් කරන්න ඕනේ. මෙතන මැද black තියෙන හින්දා ඔයාලා මෙන්න මේ text එකේ colored එක වෙනස් කරන්න ඕනේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් යටින් තියෙනවා font color shadow කියලා. ඔයාලා දැන් මෙතනින් color කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයාලට කැමති color එකක් තෝරගන්න පුළුවන්. මම දැන් සුදු තෝරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන text එක සුදු පාටින් පේනවා. ඊට පස්සේ ඔයාලා මෙතන font කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ගොඩක් හොඳ ලස්සන font තියෙනවා. ඔයාලට කැමති font එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. ඔයාලා මෙතනින් කැමති font එකක් තෝරගෙන ඒක උඩින් touch කරන්න. මම දැන් නිකන් මෙන්න මේ font එක තෝරගන්නවා. ඔයාලට මෙතනින් පුළුවන් shadow දාන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. තාමෙන් දැන් stroke කියන එකට ගියාට පස්සේ ඔයාලට පේනවා වටේට අපිට highlight කරලා color එකක් දාගන්න පුළුවන්. තව අපිට මෙන්න මේ letter spacing කියන එකෙන් පුළුවන් අපිට මෙන්න මේ අකුරු ඈත් ගන්න ලං කරන්න පුළුවන් අපිට කැමති විදිහකට. තව අපිට මෙන්න මෙතන opacity කියලා තියෙන එකෙන් පුළුවන් අපිට මේක පේන එක අඩු වැඩි කරන්න පුළුවන්. ඔයාලට පේනවා. ඊට පස්සේ ඔයාලා දැන් මේක කැමති විදිහට හදාගත්තාට පස්සේ ඔයාලට පේනවා මෙතන save කියලා තියෙනවා. එන්නේ save කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් jpg කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ logo එක අපේ ෆෝන් එකේ gallery එකට download වෙනවා. දැන් අපි gallery එකට ගිහිල්ලා බලමු මෙන්න මේ logo එක මොන විදිහට download වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න එහෙම බලා ගන්න පුළුවන් gallery එකට ගියාට පස්සේ ලස්සනට logo එක download වෙලා තිනවා. ඔයාලට මේක දැන් ඕනම දෙයකට මෙන්න මේ logo එක ඔයාලට use කරන්න පුළුවන්. එහෙනම් මගේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න. මේ වගේ වීඩියෝ ඔයාලගේ යාළුවන්ට දැනගන්න share කරන්න. ඔයාලගේ අදහස් comment කරන්න. ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඊයටදී එතකොට subscribe button එක click කරලා ඊට හැපැත්තෙන bell එක click කරන්න. එහෙනම් අපි ඊළඟ දවසේ වීඩියෝ එකකින් හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක්.